පෙරුවන් සරණයි. අපේ ශ්‍රී ලංකාවේ අර්ථ කතාවලත් එවැගේම මහා වංශයේ වැනි වංශ කතාවලත් සඳහන් වෙන ඉතා වැදගත් ඓතිහාසික තොරතුරු අපට දකින්න තියෙනවා. ශ්‍රී ලංකාවේ සම්බුද්ධ ශාසනයේ පිහිටි මුල් කාලයේ සිට දීර්ඝ කාලයක්, ඒ කියන්නේ රහතන් වහන්සේලා වැඩ ඉන්න කාලය තුල ශ්‍රී ලංකාවේ 100%ක්ම බෞද්ධයෝ, ඊටාම ස්වල්ප දෙනෙක් සමහර විට Hindu භක්තිකයන් වගේ හිටියා. ඒ සියල්ලෝම නිති පන්සිල් රකින්නවා, පොහොයාට සීල් රකින්නවා. එවැගේම ප්‍රතිපත්තිගරුක බෞද්ධ ජනතාවක් හැටියට වාසය කළා. ඒ කාලය තුල හරියටම කාලුගනේ මිනිස්යන් හිතසුව පිණිස පැවතුණා. දවස් 5න් 5ට 10න් 10ට 15න් 15ට රාත්‍රී මැදියම් කාලේ පොළවට උරා ගන්න බොහොම සාන්ත වර්ෂාවල් තමයි ඇති වෙන්නේ. මේ ගම් වතුර ගලන, එහෙම නැත්නම් කඳු කඩා වැටෙන, ඔය වගේ විපත්ති සිදුවෙන වර්ෂාවල් නෑ. දවල් වහින්නෙම නෑ. ඒකට නිදසුනක් වශයෙන් තියෙනවා මහා වංශයේහි සඳහන් කාරණයක්. බෞද්ධ මව් කෙනෙක් දවල් වරුවේ විශාල වී පැදුරක් වේලෙන්න දාලා ඒ තමන්ගේ වැඩ කරමින් හිටියා. එලා රජුරෝ රජ වෙච්ච අලුත විශාල වර්ෂාවක් පැහැලා වී පැදුර හේදිලා ගියා. එතුමිය ගිහින් රජවාසලේ පැමිණිලි ගන්ඨාරේ නාද කෙරෙව්වා. රජතුමා කිව්වා එන්න, මොකද පණිවිඩේ පැමිණිල්ල. දේවයන් වහන්සේ තමුන්නාසේ රජ වුණා විතරයි අකල් වැහැලා මහ මද්දානේ වැහැලා මගේ විශාල වී පැදුරක් හේදිලා ගියා. මට ඒකට වන්දි වුණේ. හොඳයි මං ගෙවන්නම් වන්දි. මා කලියුතු මොකද්ද වැහිනවා එන්න දවාලේ. දෙවියන් වහන්සේ තමුන්නාසේ නිතිපන්සිල් රකින්න ඕනේ, පොහොයට සීල් රකින්න ඕනේ. හොඳයි ඒකත් කරන්නම් කිව්වා. එලා රජුරු තෙරුවන් සරණ ගියේ නැහැ. නමුත් පන්සිල් රැක්කා, පොහොයට සීල් රැක්කා. එදා පටන් නැවතත් අර වගේම රාත්‍රියේ මැදියේම වර්ෂාව ඇති වුණා මිසක් අවේලාවේ අකල් වැහිවෙන්නේ නැහැ. ඒ වගේම විශාල විපත්ති වෙන වර්ෂාවල් ඇති වුණේ නැහැ. ඒ රාජ්‍යරු අවුරුදු 42ක් රාජ්‍ය කරන්න සමර්ථ වුණේ ඔහුගේ තිබිච්ච යහපත් ගුණ ධර්ම නිසායි. මේ නිසා බෞද්ධයන් වශයෙන් හරියට පන්සිල් රකින්නවා නම් විශාල පිරිස අහසේ කාලුගුණයේ නිසිසේ සකස් වෙනවා. හේතුව ගමක් නගරයක් ජනපදයක් ගානේ ඉන්නවා නියෝජිත දේවතාව සතරවරන් දෙවියන්ගේ. ඒගොල්ලෝ මේ මිනිස්යන් කරන සෑම යහපත් ක්‍රියාවක්ම සටහන් කරගෙන සතරවරන් දෙවියන්ට සතියකට වරක් බාර දෙනවා. සතරවරන් දෙවියන් විසින් සක්‍ර භවනට ගිහිල්ලා මාසයට දෙවාරයක් අසලසුක අමාවක් පොයට ඒ පුණ්‍ය වාර්තා කියවනවා. එයින් මේ දෙවි දේවතාවෝ පින්කම් අනුමෝදන් වෙලා සතරවරන් දෙවියන්ද සක්දේව රජ විධාන කරනවා ඒ පින්කම් කරන අයට ආරක්ෂාව සැලසාලන්න. සතරවරන් දෙවියන් නියෝජිත දෙවියන්ට නියම කරනවා. ඒ නියෝජිත දෙවියෝ සැබවින්ම තමා වාසය කරන ප්‍රදේශයේහි මිනිසයන්ට ආරක්ෂාව සැලසෙනවා. මිනිස්සු සියලු දෙනා දැන් ශ්‍රී ලංකාව කෘෂි රටක්නේ. ඒ නිසා එකම දවසේ කුඹුරු වල වැඩ පටන් ගන්න, එක දවසේ වපුරන්නේ, එක දවසේ පැහෙන්නේ. ඒ නිසා වර්ෂාවට අධිපති වස්සවලාක දෙවියන්ට විධාන කරනවා මිනිසයන්ගේ සස්්‍ය නිෂ්පාදනයට අවශ්‍ය හැටියට වර්ෂාපතනෙ ලබා දෙන්න කියලා. ඔය වස්සවලාහක, අබ්බවලාහක, වාතවලාහක, සීතවලාහක, උන්නවලාහක කියලා සතරවරන් දෙවියන්ගේ නියෝජිතයන් ඉන්නවා මේ මනුලොවට ඒ අවශ්‍ය දේ සම්පාදනය කර දෙන්න. සැබවින් මේක විශාල රාජධානියක් ඒ දෙවියන්ගේ. රාජ්‍ය පාලනයක්, සංවිධානයක්. ඒක බොහෝම ලස්සනට කෙරෙනවා. මිනිස්යාගේ රාජ්‍ය තන්ත්‍රය වෙනස් වෙනවානේ. ඒගොල්ලෝගේ රාජ්‍ය තන්ත්‍රය හැමදාම එක විදිහේ පවත්වනවා. මෙන්න මේක නිසා තමයි මිනිස්යාගේ සම්පත් අභිවෘද්ධියට හේතු වෙන කාලුගනේ ලෝකෙ පවතින්නේ. අනික් කාරණේ තමයි දැන් සමහර විට දෙවි දේවතාවන්ගේ ආකල්පයක් තියෙනවා. ඒ මිනිස්යන් විසින් වැරදි මඟ එවාගේ මහා සාපරාධයේ කටයුතු කරනවා නම් දෙවියන්ගේ ශාප වීම සිදු වෙනවා. දැන් සිදු වෙන කාරණයක් පින්නතුන් අහලා තියෙනවා. කල්යාණිතිස්ස රජ කාලේ නිකරුණේ කල්යාණිතිස්ස රහතන් වහන්සේ තෙල් කටාරමක දාලා ඝාතනය කෙරෙව්වා. මේ නික්ලේශී රහතන් වහන්සේ දෙවියන් කෝප වුණා. කෝප වෙලා අන්තිමේදී හත් ගව්වක් තරම් විශාල ප්‍රමාණයක් පටුනුගන් සිය ගණනාවක් මොහොතට යට කෙරෙව්වා දෙවි දේවතාවෝ. ඒක දේව කෝපයක්. ඔය වගේ සිදු වෙනවා. ඉතින් පස්සේ අර දේවී කියන රජුරුවන්ගේ ඊටාම පුණ්‍යවන්ත කුමාරිකාව මොහොතට බිලිවෙන්ඩනේ ඉදිරිපත් වුණේ. අන්තිමේ එතුමියගේ ඉදිරිපත් වීමෙන් ඒ මුහුදු ගැලියෙම නැවතුණා. විශාල අභිවෘද්ධියකට කාරණයක් වුණා එතුමියගේ බිලිවීම. අන්තිමේ විහාර මහා දේවී කියලා මහා උදාර සේවයක් කළ උත්තමාවක්.
මේ වාගේ සිදුවීම් වලින් අපට පැහැදිලි වෙනවා දේවකෝප සිදුවේ නැති. පසුගිය කාලයේ සම්බුද්ධ ශාසනයෙහි බුද්ධ ප්‍රතිමා වහන්සේට බොහෝම නිග්‍රහ වෙන දේවල් සිදු වෙලා තිබුණා. ඒ අවස්ථාවේදී දේවකෝපයක් වාගේ සිද්ධියක් තමයි මේ සුනාමි විපත්‍ය හැටියට හඳුන්වන්න සිදු වෙලා තියෙන්නේ. බොහෝ සෙයින් බුද්ධ ශාසනයට පටහැනිව ප්‍රතිමා වහන්සේලාට අගෞරව කරන, එවාගෙම අපකීර්තිය පතුරවන ඒ තන්වලට විශාල විපත්ති වෙලා තියෙන අපට ස්වාර්ථානුව දැනගන්න ලැබිලා තියෙනවා. ඒවත් දේවකෝප වශයෙන් සිදු වෙනවාමයි. දේවකෝප සිදු වෙන්නේ මෙහෙමයි. මිනිස්යන්ගේ ගුණධර්ම අඩු වෙනකොට, අගුණධර්ම වැඩි වෙනකොට අර ආරක්ෂක දේවතාවන් අහක බලා ගන්නවා. මිසදුටු දේවතාවන් එවාගෙම දුර්දාන්ත අමනුෂ්‍යයන් එතෙන්ද සමීප වෙනවා. එතකොට නැති කරදර ඇති වෙන්නේ නැති අපේ බුද්ධ ශාසනයේ අර්ථ කතාවල හඳුන්වලා තියෙනවා. මෙන්න මේක නිසා ශාසන පරිහානියට නැත්නම් මේ ලෝකේ පරිසර විනාශයට හේතු වෙන දේවල් අර ඍතු නියාමයේ වශයෙන් සිද්ධ වෙනවා. දෙවියන්ගේ ශාප වීම වශයෙන් සිද්ධ වෙනවා. ඒක කාටත් තේරුම් ගන්න වටිනවා. ඒ නිසා දෙවියන්ගේ ශාප වීම නොවෙන්නේ නම් මිනිසයන් විසින් කළ යුතු වන්නේ දේවාලට ගිහිල්ලා පුද සත්කාර කිරීම නෙමෙයි. තමාගේ ජීවිතය හරියටම සීලවන්ත ජීවිතයක් බවට පත් කරගන්නට ඕනේ. දැන් මම දන්නවා අපේ මොහොතට යට වෙච්ච වෙලාව මම බුදුගුණ සිහි කළා, සත්‍යක්‍රියා කළා. මම පිරිසිදුව සීලය රැකලා තියෙනවා. මම ආචාර්ය උපාධ්‍යාන් වහන්සේලාට පියාණන් උපස්ථාන කරලා තියෙනවා, සත්‍යයි. මම මේ කන්දට පනිනවා කියලා ඒ විදිහට මම හිත යටින් සත්‍යක්‍රියා කරමින් දෙවියන්ට මම ආරාධනයක් කළා. මොහොත මනමේ කළා දෙවියෝ ඉන්නවනම් දැන් මේ සිල්වතුන්ට අනුතරක් වෙන්න යන වහාම රැල්ල නවත්තනු කිව්වා. ආචාර්ය සිද්ධියක්, ත්‍රාසජනක සිද්ධියක්. මොහොත රැල්ල දෙපැත්තට බෙදුණා. ගොඩට යන රැල්ල ගියා, මොහොතට යන රැල්ල මොහොතට ඇදුණා. අපට කිසිම අනුතරක් නැතුව අපේ වාහනේත් අපිවත් ආරක්ෂා වුණා. මේ වාගේ තමන්ගේ ආත්ම විශ්වාසය රැකෙන හැටියට සීලය හරියට රකින්නවා නම් ගිහි පැවිදි අය ඔය විපත්ති සිදුවන්නේ නැහැ කියන එක අපට හිතා විශ්වාසවන්තව ප්‍රකාශ කරන්න පුළුවන්.